ඔයාලා මේ ඇවිල්ලා ඉන්නේ මේ ග්‍රීන් ප්ලැනට් ඇග්‍රිකල්චර් ආයතනයේ පොහොර නිෂ්පාදනාගාරයට වර්මි පොහොර නිෂ්පාදනාගාරයට අපි බලමු මේ වර්මි පොහොර නිෂ්පාදනය සඳහා මේ අපි මේ ගොඩනැගිල්ල හදාගන්න කොහොමද කියලා ඉස්සෙල්ලාම අපි මේක කරගෙන යන්නේ ටැංකි ක්‍රමයට තමයි. ටැංකි ක්‍රමය ගැන කිව්වොත් මෙතන ඔයගලන්ට පේන්න තියෙනවා අඩි 4 පළල අඩි 10 දිගු ටැංකි තියෙනවා. මේක අපි ටැංකි ඔයගලන්ට කැමති ආකාරයක සිමෙන්ති වලින් හරි නැත්නම් ලෑලි වලින් හරි ඒ වගේ උපකරණ වලින් මේක ටැංකි නිෂ්පාදනය කරගන්න පුළුවන්. ඊට පස්සේ ටැංකිය උස අඩි 1.5ක් දෙකක් අතර උසක් තිබුණම ඇති. මේ දිග පාලට අපි හදාගෙන තියෙන්නේ මේ පොහොර සාමාන්‍යයෙන් ටොන් 1ක ප්‍රමාණයක් මේ නිෂ්පාදනයට තමයි මේ ගාන අපි මේ බැලන්ස් කරලා ගන්න තියෙන්නේ. මේකෙදි අපි මේ ටැංකියේ එක පැත්තකට ආනතියක් හිටින විදිහට තමයි මේ ටැංකියේ පතුල සකස් කරලා තියෙන්නේ. ඒ මොකද ඒක අපි කිව්වොත් ඒ ආනතියෙන් අපි බලාපොරොත්තු වෙන්නේ මේ ගැඩවිල්ලුන්ට මේකට අපි වතුර නිතර දානකොට දෙතමනය වැඩිය රැඳුනොත් ඒ රැඳෙන දෙතමනය ඉවතට යන්න ඒ ඉවතට යන දියරත් අපි ප්‍රයෝජනයට ගන්නවා. ඒකත් වර්මි වොෂ් කියලා විදිහට අපි මේක ප්‍රයෝජනයට ගන්නවා. ඉතින් ඒ වගේ ආනතියක් තියලා මේ මෙතන තියෙනවා අපි බටයක් තියලා තියෙනවා. ඒක උතන මේ ටැංකියෙම අපි එහා ටැංකියෙන් බලමු මේ ඉතර ටැංකියක. ඉතින් අපි මේ ඒ ආනතිය කියලා මේ වගේ බට කෑල්ලක් එළියට තියෙනවා. එතනට අපි මේක තිබ්බාම අපිට මේ කියන වැඩි මේ වතුර මෙතනට එනවා. එතකොට මේක වර්මි වොෂ් කියලා වර්මි වොෂ් එක විදිහට මේක ප්‍රයෝජනයට ගන්නවා. මේක මේ අද සාමාන්‍යයෙන් රටේ තවතින ලෝකයේම මේ ගොඩක් වටින දියරයක්. මේක කෘමි විකර්ෂකයක් විදිහටත් දියර පොහොරක් විදිහටත් මේක භාවිතා කරනවා. මිල අධිකම දියරයක් වෙනවා මේ වෙනකොට කාබනික පොහොර නිෂ්පාදනයේ. එතකොට අපි දැන් මේකේ අපි බලමු පණුව ගැඩවිල්ලු යොදා ගන්න විදිය. මේ ඉන්නේ ගැඩවිල්ලු විශේෂය තමයි මේ ඉන්නේ ගැඩවිල්ලු විශේෂය. සාමාන්‍යයෙන් ගැඩවිල්ලු විශේෂ 3000කින් මේ ගැඩවිල්ලු විශේෂයම තෝරාගෙන තියෙන්නේ. මේ ගැඩවිල්ලු විශේෂය මේ සාමාන්‍ය මේ පොහොර නිෂ්පාදන ක්‍රියාවලියේ මේ අත්‍යවශ්‍යම ගැඩවිල්ලු කොට්ටාසයක්. මෙයාලගේ මේකක් තියෙන්නේ මේගොල්ලන්ගේ ශරීර අභ්‍යන්තරයේ තියෙන අවයව වලින් මේගොල්ලන් මේ පොහොරවල තියෙන රසායනික බැරලෝහ ඉවත් කරන අවයව ඒගොල්ලන්ගේ ශරීර අභ්‍යන්තරයේ තියෙනවා. ඒ තුලින් අපිට කාබනිකව මේ පොහොර නිෂ්පාදනයට ඒක අපිට දායක වෙනවා. ඒ වගේම මේ පණුව දැන් මේ ගැඩවිලා ගත්තාම මෙයා ආහාර ජීර්ණ ක්‍රියාවලිය තමයි මේ අපිට මේ පොහොර නිෂ්පාදනය වෙනකල දෙන්නේ. මේ එතකොට මෙයා මේ ආහාර විදිහට මේ අපි දාන අපද්‍රව්‍ය අරගෙන 10% එයා ශරීර අභ්‍යන්තරයට අරගෙන ඉතුරු 90% අපද්‍රව්‍ය විදිහට බැහැර කරනවා. ඒ තුලින් අපිට මේ ලොකු පොහොර ප්‍රමාණයක් කෙටි කාලයකදී නිෂ්පාදනය වෙන නිසා මෙයා විශේෂයෙන් අපි තෝරගෙන තියෙනවා. එතකොට මේ මෙයාගේ සාමාන්‍යයෙන් මෙයාගෙන් අපිට එක පණුවකින් දවසකට ග්‍රෑම් 3ක් විතර වගේ ප්‍රමාණයක් පොහොර නිෂ්පාදනයක් සිද්ධ වෙනවා. එතකොට මෙයාට අපි ආහාරය විදිහට මෙයාට අපි ආහාරය විදිහට අපි ගොම විශේෂයෙන් මෙයා ප්‍රිය කරන්නේ සීතලේ ඉන්න. ඒ හින්දා අපි මේකට ගොම යෙදුම් භාවිත කරනවා. ඊට අමතරව අපි අපිට නයිට්‍රජන් පොටෑසියම් ෆොස්ෆරස් කියන පොහොර වල අඩංගු මේවා අවශ්‍ය නිසා
මේකට අපි ගිනිසීරියා වල් සූරියකාන්ත කෙසෙල් කොට ඒ වගේ දේවල් මේකට භාවිතා කරනවා මේගොල්ලන්ට කෑම විදියට. ඒකට ඒ තුලින් අපිට මේගොල්ලෝ හොඳ පොහොරක් නිෂ්පාදනය කරලා දෙනවා. දැනට අපි දකින විදිහට කාබනික වගාවට අවශ්‍ය ඉහළම ගුණයක් තියෙන පොහොරක් තමයි මේ වර්මි කොම්පෝස්ට්, ඒ කියන්නේ ගැඩවිල් පොහොර කියන්නේ. ඒකට හේතුව කිව්වොත් සාමාන්‍යයෙන් මේක මේවා කරපු විද්‍යුතුන් ඉදිරිපත් කරලා තියෙනවා කොම්පෝස්ට් පොහොර වගේ සාමාන්‍යයෙන් 7 ගුණයක ගුණයක් තියෙනවා මේ ගැඩවිල් පොහොරවල. ඒ කියන්නේ මේ ගැඩවිල් පණුව අපි කොම්පෝස්ට් එක මේ ගැඩවිල් පණුව හරහා ජීර්ණය කරලා ගත්තොත් ඒ තියෙන පොහොරේ ගුණය 1/7කින් වැඩි කරනවා කියලා ඒ විද්‍යුතුන් මේක මේවා කරලා තියෙනවා, නිගමනය කරලා තියෙනවා. එතකොට ඊට අමතරව අපි සාමාන්‍ය ගොම මේකට භාවිතා කරන ගොම අපි පොහොරක් හැටියට භාවිතා කරනවානේ. සාමාන්‍යයෙන් ගොම අපි භාවිතා කරන පොහොරේ හැටියට 1/4ක ගුණයක් මේ පණුව හරහා ජීර්ණ වෙලා අපිට පොහොර නිෂ්පාදනය සිද්ධ වෙනවා. එතකොට අපිට ඊට පස්සේ මේ පොහොරවල මේ යෙදුම් වලදී අපි හුඟක්ම පොහොර අපිට අවශ්‍ය වෙන්නේ මේ පසේ සෞඛ්‍ය වර්ධනය කරගන්න. ඒ කියන්නේ මේ ගැඩවිලාගේ තියෙනවා එයාගේ ශේෂ්මල වලින් පිටවන ශ්‍රාවයන්ගෙන් එහෙම අපිට පසට සෞඛ්‍යයක් පසේ සෞඛ්‍ය ඉදිරිපත් වෙලා තියෙනවා. ගොඩක් දුරට අපිට ඒක ප්‍රයෝජන ගන්න පුළුවන්. හුඟක්ම ගැඩවිල් පොහොර එච්චර මේ වටිනාකමක් වෙන්න හේතුව ඒක. එතකොට මේ පසේ සෞඛ්‍ය මේ වෙනවා කියලා අපි කතා කරොත් එහෙම අපේ සාමාන්‍යයෙන් ඈත අතීතයේ ඉඳන් අපි පොහොර මේවා කරලා තියෙන්නේ අපේ ගස් කොළ වලින් වැටෙන දේවල්ම මේ අණුවා විසින්ම තමයි පොහොර විදිහට මේවා කරලා තියෙන්නේ. දැන් අපිට ඒක මේ විදිහට කරන්න වෙලා තියෙනවා. මොකද කෘෂි රසායනික යෙදුම් හින්දා පස්වල පණුව නැහැ. ඒ හින්දා අපිට මේ විදිහට ටැංකි ගත කරලා මේ පණුව මේ විදිහට පසේ ඉන්න ඕන පණුව මේ විදිහට ටැංකි ගත කරලා අපිට මේ පොහොර නිෂ්පාදනය කරන්න වෙලා තියෙනවා. හේතුව කෘෂි රසායනික යෙදුම් හින්දා මේ පණුවන්ට ඉන්න ඉඩ අවකාශයක් නැහැ දැනට පසේ. ඉතින් අපි මේ අය මේ පොහොර භාවිතා කරලා නැවත මේ පස සුවපත් කරලා පස අලුත් වැඩියා කරගෙන අපි වගාවක් විදිහට පටන් ගන්න තමයි මේ ගැඩවිල් පොහොර යෙදුම අපිට අවශ්‍ය වෙන්නේ. එතකොට මේ දැන් පොහොර නිෂ්පාදනය අපි මේකේ අවසානය මේ එක ටැංකියකින් ටොන් එකක් අපිට නිෂ්පාදනය වෙනවා. මේක අපි මේ ගැඩවිල්ලුන්ගේ දැන් අපි මේකට අඟල් දෙක වගේ ලේයර් විදිහට තමයි මේකට කෑම දෙන්නේ. මිශ්‍රණයක් ප්‍රී කොම්පෝස්ට් එකක් හදාගෙන ගොමයි වල් සූරියකාන්ත ගිනිසීරියා එතකොට කෙසෙල් කොට ප්‍රී කොම්පෝස්ට් එකක් විදිහට හදලා මේ තරමක් පරණ කරලා මෙයාලා අපද්‍රව්‍ය විදිහටනේ ජීර්ණය කරන්නේ ආහාරයට ගන්න. ඒ හින්දා පොඩ්ඩක් පරණ කරලා මේ ටැංකියේ අඟල් දෙකක ලේයර් විදිහට ටිකෙන් ටික ක්‍රමානුකූලව තමයි මේ ටැංකිය දක්වා මේ ඇවිල්ලා තියෙන්නේ. මේ දැන් මේ ටැංකිය තියෙන්නේ අපේ මේ ටැංකිය සම්පූර්ණ වෙලා ඉවරයි. මේ දක්වා ඇවිල්ලා තියෙන්නේ මේ විදිහට මේ ලේයර් අඟල් දෙකේ ලේයර් දාලා අරගෙන තියෙන විදිහ. එතකොට ඊට අමතරව මෙයාලගේ ප්‍රයත්නකට මේගොල්ලන්ට අවශ්‍ය වතුර ජල සම්පාදනය අපි කරනවා. ජල සම්පාදනයත් අපි නිතරම මේවා කරන්නේ නැහැ. දැන් මේ රස්නේ කාලේ හන්ද ටුට්ටක් වැඩි වෙනවා. නැත්තම් මේකේ සාමාන්‍යයෙන් මෙහෙම අපි පොහොර මේ විදිහට පොහොර ගත්තාම මේ විදිහට පොහොර ප්‍රමාණය ගත්තාම මේ පොහොර මෙහෙම අපි මිරිකලා බලපුවාම සාමාන්‍ය ඇඟිලි අස්සෙන් වෑස් වෙන ප්‍රමාණයට ඇඟිලි අස්සෙන් බින්දක් වගේ වෑස් වෙන ප්‍රමාණයට අපි මේක තෙතමනේ රඳා පවත්ත ගන්නවා. ඒ තෙතමනේ රඳා පවත්ත ගන්න මේවා කරන්නේ අපි මේ ගැඩවිල් පණුවට අවශ්‍ය තෙතමනේ තමයි ඒ අරින්න මේකට වෙන කිසිම මේකක් නැහැ. මේකට අමතරව අපි මේකට අර හිතකර සුද්ධ ජීවීන් බෝ කරගන්න වෙනම යෙදුමක් මේ එලකිරි ඔය හාල් පාණ්ඩු වතුර වලින් හදන වෙනම අපි මේ දියරයක් මේකට අතරතුර ඉහිනවා. ඊට පස්සේ
පොහොර ක්‍රියාවලිය කිව්වත් අර අඟල් දෙකේ ලේරේ ඇවිල්ලා මේ මෙතනට මේ ටැංකිය එනවා. මෙතනට ආවට පස්සේ අපි මේකට සාමාන්‍යයෙන් දැනට මේ ගොඩ දෙනෙක් පාවිච්චි කරනවා මේක මේ සාමාන්‍යයෙන් එක පැත්තට ආනතියක් හිටින විදිහට මේ ගොඩ තල්ලු කරගෙන මේ පැත්තේ නැවත මේ පැත්තේ ඉඳන් ප්‍රී කොම්පෝස්ට් එක දාගෙන පොහොර පටන් ගන්න ක්‍රමයක් තියෙනවා. නමුත් ඒක අපිට පාවිච්චි බැලුවොත් ඒක අපිට මේ ක්‍රියාවලියට අපිට ගොඩක් අවශ්‍යතාවයට අනුකූල කරන්න බැරි හින්දා අපි මේකට සාමාන්‍ය මේ තැනට ආවට පස්සේ මේ බැරල් වලට අමු ගොම දාලා ඊට පස්සේ මේ ගොම මේ විදිහට අපි ටැංකියකට අමු ගොම දාලා මේකට වතුර දාලා මේක කර්ඩ් එක වගේ හිටින්න හොඳට මේ දිය කරනවා. දිය කරලා මේකට ටැංකියට අපි කර්ඩ් එක වගේ ඉහිනවා. අට්ටුවක්ම ඉහිනවා. ඊට පස්සේ ඉස්සට පස්සේ සාමාන්‍යයෙන් දවස් දෙකක් විතර වෙනකොට මේ අය සියරම පණුව ටික එනවා අමු ගොම වලට. ගොම තට්ටුවට. ඒ අමු ගොම තට්ටුවට ආවට පස්සේ අපි මේක දැන් මේ ගොම ලේයර් එක දාන්නේ මෙයාටලට දවස් 4-5ක් වතුරක් කණ්ඩත් නොදී අත්හැරලා තමයි අර ගොම ලේයර් එක දාන්නේ. ඊට පස්සේ ඒගොල්ලෝ එනවා ඒ ගොම ලේයර් එකට. ඊට පස්සේ අපි ඒව මෙන්න මේ විදිහට නැවත ටැංකියක් පටන් ගන්න තැනට ටැංකියක් ලැහැත්ති කරලා තියෙනවා. දැන් මේක අපි පටන් ගන්න ලැහැත්ති කරලා තියෙන තව අරකට ලේයර් එක දාලා තියෙනවා මෙයා කරලා තියෙන්නේ. මේක මේ විදිහට කෙසෙල් කොට මේ තියෙන්නේ. කෙසෙල් කොට මේ විදිහට පොඩි කැලි වල කපලා මේ වගේ අමු ගොම දාලා මේකට ආයි අපි ප්‍රී කොම්පෝස්ට් එක හදපු වල් සූර්යකාන්ත ගිනිසීරියා ඒ ප්‍රී කොම්පෝස්ට් එකක් කොටසක් දාලා මේක පොළොව පුරාම අඟල් දෙකක තට්ටුවකට අතුරලා ඊට පස්සේ මේකෙන් අපි අහකට ඉවතට ගන්න අර කර්ඩ් එකත් එක්ක දාපු ඉවතට ගන්න මේ විදිහට වණුව. දැන් මේකට අපි කර්ඩ් එක වගේ ගොම දැම්මට පස්සේ දවස් දෙකකදී අපි මේ විදිහට මොනකින්නම් සාමාන්‍ය අඟල් දෙකක විතර ප්‍රමාණයක් මේ විදිහට සවලට මේ කර්ඩ් එක ගන්නවා. මෙන්න මේ අඟල්. එතකොට මෙතන පේනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. දැන් මේ උඩ ඉන්න පණුව සේරම මෙතෙන්ට ඇවිල්ලා ඉන්නේ. මේ ඉන්නේ පණුව. දැන් මේ අඟල් දෙකෙන් පස්සේ පණුව නෑ මෙතන. ගොඩක් අඩුයි. පණුව දැන් මෙතන නෑ. අන්න ඒ විදිහට මෙහෙම අරගෙන අපි අලුත පටන් ගන්න ටැංකියට අර මේක අඟල් දෙකට තුනී කරලා පස්සේ මේ ආකාරයට පණුව මේකට දානවා. දැන් දාන්න බෑ ඒක අපි ඒක හදාගන්න නැති හින්දා එහෙම දාලා තමයි නැවත අලුත් ටැංකියක් පටන් ගන්න. ඊට පස්සේ එතෙන් පටන් ආයේ අපි අර ප්‍රී කොම්පෝස්ට් එක අඟල් දෙක දාලා මේක පුරුණාම ආයේ අපි එකතර ගන්නවා. දැන් මේකෙදි මේ පණුව වයින් කරලා පස්සේ නැවත අපි ආයේ ගොම දියර තට්ටුවක් දානවා අර අතරින් පතර ඉතුරු වෙච්ච පණුව ටික ගන්න. ඒ ගත්තට පස්සේ අතන තියෙන අපේ අල්ලන මැෂින් එක ඒ පැත්තට අපි ගොඩ දාගෙන අඟලට කොට 10 දැලෙන් අපි ඒක රයිසි කරනවා. ඒ රයිසි කරන්න හේතුව අඟලට කොට 10 දැලට මේකේ සමහර විට ගොම වල එන්න පුළුවන් ගල් කැට එන්න පුළුවන්. ඊට අමතරව මේ පණුවන්ගේ පිටර මේ වෙන්න පුළුවන්. ඒ හින්දා අපි අඟලට කොට 10 දැලෙන් සාමාන්‍යයෙන් පොහොර නිෂ්පාදනයේදී අනුමත දැලක් ඒක අඟලට කොට 10. ඒ දැලින් අලලා වර්ම කොම්පෝස්ට් එක අපි එළියට දැන් අපේ ග්‍රීන් ටෙක්නිකල් ආයතනයේ අවුට්ලෙට් එකට දානවා. එතනදී ඔයගලන්ට සාමාන්‍යයෙන් කිලෝ එකක් රුපියල් 125ට වගේ මිලකට මිලදී ගන්න පුළුවන්. අපේ WhatsApp නම්බර් එහෙම මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දායි. ඒකෙදි අපිට ගන්න පුළුවන් මේ ඕඩර් කරලාම ගන්න පුළුවන් ක්‍රමයකුත් තියෙනවා. එතකොට පොහොර කිලෝ 125ක් වගේ තමයි වෙන්නේ. නමුත් දැන් එළියේ සමහර විට වර්ම කොම්පෝස්ට් නිෂ්පාදන ආයතන දැන් අලුතෙන් පටන් ගන්න තියෙනවා. ඒකෙදි මේ හරි ක්‍රමයකට වර්ම කොම්පෝස්ට් ගාව පණුවෙක් ජීර්ණය කරන දේ ඕන තැනක කොයි විදිහට දැම්මත් පණුවෙක් ජීර්ණය කරනවා. පස් දැම්මත් ඒ සතා එක ජීර්ණය කරනවා. නමුත් ඒකට අපිට අවශ්‍ය විදිහට ඒ සතා කන්ට්‍රෝල් කරගෙන ඒ සතාගේ ජීවන චක්‍රය අපිට ඕන විදිහට ගලපගෙන තමයි අපි මේ පොහොර නිෂ්පාදනයේ NPK ගුණ, ඒ කියන්නේ නයිට්‍රජන්, පොටෑසියම්, ෆොස්ෆරස් කියන ගුණ පස්සේ පතට අවශ්‍ය සෞඛ්‍ය, එතකොට හිතකර සුද්ධ ජීවීන් ඒ සේරමත් මේ පොහොර එකත් එක්ක එන විදිහට
නඩත්තුවක් කරගෙන තමයි අපි මේ පොහොර ඔයගලන්ට ගුණාත්මක විදිහට එක 125ට කිලෝ එකක් 125ට ඉලිය දාලා තියෙන්නේ. අපේ ආයතනයෙන් ඔයගලන්ට ඒක ඉලිය ගන්න පුළුවන්. ඔයගලන්ට කර්තාය නිෂ්පාදනයට යන්න කලින් අපිට තව දෙයක් කියන්න ඕනේ. මේ දැන් මේ වර්මි වොෂ් එක මේ අවසානයේදී මේ අර මං කියපු අර වතුර වැස්සෙන කියන වර්මි වොෂ් එක මේක විකර්ෂකයක් විදිහට දියර පොහොරක් විදිහට අපි මේ විදිහට මේක අරගෙන මෙතන සාමාන්‍ය වෙළඳපොළ වටිනාකම තියෙනවා මේකට ලීටරයක් රුපියල් 30000කට වගේ. නමුත් අපේ ආයතනයේ අපි මේ මිලට මේක අලෙවි කරන්නේ නැහැ. ඊට ගොඩක් අඩු සාධාරණ මිලකට තමයි මේක විකුණා කරන්නේ. එතකොට මේ වර්මි ටී කිව්වම ගහකට 950ක් ගෙන දෙන යෙදුමක්. ඒකත් දියර පොහොරක් විදිහට තමයි මේක කරන්නේ. මේක අපි නිෂ්පාදනය කරන්නේ වර්මි පොහොර ගැඩවිල් පොහොර ග්‍රෑම් ප්‍රමාණයක් අරගෙන ඒ ග්‍රෑම් ප්‍රමාණයට අදාළව උක්කකුරු අරගෙන මේ වගේ ලීටර් 20ක භාජනයට අවශ්‍ය ප්‍රමාණය තමයි අපි මේක පිළියෙල කරන්නේ. ඒක දාලා මේ පැය 24ක වාතනය කරලා වර්මි ටී එක නිෂ්පාදනය කරනවා. ඒ වර්මි ටී එකෙන් අපි දියර පොහොරක් විදිහට නිෂ්පාදනය කරගන්න. ඒක ගහට ලොකු පණක් එනවා. දැන් ගහේ ප්‍රතිශක්තිකරණය වැඩි වෙන ගහට අවශ්‍ය ලොකු ගුණයක් තියෙන දියර පොහොරක් විදිහට වර්මි ටී එක නිෂ්පාදනය කරනවා.